අවුරුදු 80 මනුස්සයාට ලස්සන රූප බලන්න ඕනේ නැද්ද? ඒ කියන්නේ මේ වයසට යනවා කියන්නේ මිනිස්සු රහත් වෙනවා කියන එක. එහෙනම් මළ පෙරේත වෙලා එන්නේ ඇයි? ඔබ පොඩ්ඩක් කල්පනා කරන්න පින්වතුනි, වයසට ගියාට පස්සේ මේ ඇහෙන් ප්‍රයෝජනයක් ගන්න බැරි වෙනවනේ. ඔබ දැන් ඔය ඇහැ පාවිච්චි කර කර පින්වතුනි ආස්වාද ගන්නවා. හා හැබැයි ඔබ වයසට ගියාට පස්සේ පින්වතුනි ඔබට ඇස් දෙක අහිමි වෙනවා. පින්වතුනි ඔබට රූප මේ වර්ණ පේන්නේ නැතුව යනවා. මේ වර්ණ පේන්නේ නැතුව ගිහිල්ලත් ඔබට තව අවුරුදු 20ක් ඉන්න වෙනවා පින්වතුනි. කොහොමද ඉන්නේ? ඒක නෙමෙයි ප්‍රශ්නේ පින්වතුනි. ප්‍රශ්නේ තියෙන්නේ ඔබ අවුරුදු 20ක් ඔය විදිහට ඉන්න, ඔය විදිහට මහා දුකක් විඳින්න ඔබට වෙලා තියෙන්නේ පින්වතුනි, ඔය ඇස් දෙක පේන වෙලාවේ බුද්ධිය තිබුණා. මොලේ පාවිච්චි කරපු නැති නිසා. ප්‍රඥාව කඳුලක් ඔළුවට ආපු නැති නිසා. ඔබට ඒ කාලේ ඕනේ තරම් වෙලා තිබුණා පින්වතුනි, ඕකෙන් නිදහස් වෙන්න. හෙවත් මේ තණ්හාව අයින් කරගන්න. මේ දැන් කාලය ගත වෙන්නේ ඒකට. ඇස් දෙක පේනව නේද? එහෙනම් දැන් මේ වෙලාව තමයි තියෙන්නේ මක් කරගන්න. ඔබ දන්නවා තව ටික කාලයක් යනකොට ඔබට ඔය ප්‍රශ්නේ වෙනවා කියලා. එහෙනම් ඔබදැන් මක් කරගන්න ඕනේ. ඒකට පිළිසරණක් හොයන්න ඕනේ පින්වතුනි. වයසට ගියාට පස්සේ ඉන්න පුළුවන් විදිහක් හදාගන්න. ඒක හදාගන්න ඕනේ වයසට ගිහිල්ලා නෙමෙයිනේ. බලන්න, ඒක හිතා ගන්න බෑ නේද? ඇයි ඔබ රජයේ රස්සාවක් කරන්න කැමති ඔච්චර? පෙන්ෂන් එක. ඇයි පෙන්ෂන් එක? වයසට ගියාට පස්සේ ඉන්න පුළුවන්. වයසට ගියාට පස්සේ ඉන්න පුළුවන් වෙන්න පෙන්ෂන් එකට සල්ලි එකතු කරන්න පටන් ගත්තේ කවද්ද? කවද්ද? 60 දීද? එහෙනම් තරුණ කාලේ පෙන්ෂන්. තරුණ කාලේ කියන්නේ පළවෙනි දවසේ රස්සාවට ගිහිලා පළවෙනි මාසේ පඩියේ ඉඳලා ඒකෙන් පුංචි කොටසක් පින්වතුනි පෙන්ෂන් එකට එකතු කර කර එකතු කර කර ගියානේ පින්වතුනි. ඒක හරි බුද්ධිමත් වැඩක් කියලා ඔබ දන්න නිසා නේද පින්වතුනි ඔබ දරුවන්ව පවා යොමු කරන්නේ රජයේ රැකියාවලට. ඒක බුද්ධිමත්ද නැද්ද? කතා කරන්න. මං කියවන්නේ මම තර්කේ ගොඩනගලා දෙන්නම්, පිළිගන්නවද නැද්ද කියන එක ඔබ හදාගන්න. තරුණ කාලේ ඉඳලා යමක් කරගෙන ගිහිල්ලා පින්වතුනි ඒකේ පීඨෙන් වයසක කාලෙදී ජීවත් වෙන්න පුළුවන් ක්‍රමයක් හදාගන්න එක බොහොම බුද්ධිමත් වැඩක්. මොකද පින්වතුනි වයසට ගියාට පස්සේ ඕකට උත්තර හොයන්න බෑ. මේ කියන පීඩාව තේරුම් ගන්න ඔබ එක දවසක් ඇස් දෙක බැඳගෙන ඉන්න. එක දවසක් එන්න මෙහෙ කරුවල කාමරයක් හදලා කරුවල කාමරේ දාලා තියන්න. එක දවසක් එන්න පින්වතුනි ඔබ දඬු කඳේ ගහලා තියන්න. දන්නවනේ දඬු කඳ කියන්නේ. ඒ කාලේ දඬුවම් දුන්න එකක් නේ. අත් දෙකයි කකුල් දෙකයි බෙල්ලයි ඔක්කොම එකට තියලා බඳිනවා කඳක ගැට ගහනවා. හෙල්ලෙන්න බෑ ඒක ගැන ගැන. දඬු කඳේ දවසක් ගහපු එක පින්වතුනි ගෙදර නෙමෙයි යන්නේ. වෙද මහත්තයා ගෙදර යන්නේ. මොකටද? වත්තු බඳින්න. රිදෙන එක, ඒ කියන්නේ මේ හරියට රිදෙනව නෙමෙයි මේ. හොල්ලන්න බැරි කම. එන්න. එක දවසක් දඬු කඳේ. එක දවසක් පැය පහක් කුෂන් තියලා දඬු කඳේ එක. පැල්ලම්වත් හිටින්නේ නැති කුෂන් තියලා දඬු කඳේ එක. හෙල්ලෙන්න බැරි. පින්වතුනි ඔබගේ ආච්චි අම්මා සීයා අන්තභාගයේ හැදිලා අවුරුදු 20ක් හිටියා. ඔබ බැන බැන මේ මනුස්සයාට සලකන්නේ නැති, ආදරෙන් සලකන්නේ නැති, මොන හරි කරන්නේ නැති මේ නමුත් ඔබට බෑ නේද ඒ ආච්චි අම්මගේ දුක ගන්න. ඒ ආච්චි අම්මට දුක මොකුත් නෙමෙයි. හොල්ලන්න ඕනේ, හොල්ල ගන්න බෑ. ඔయిత වඩා හිරගෙයක් කොහෙද තියෙන්නේ? පින්වතුනි මේක වෙනවද නැද්ද එක නෙමෙයි ප්‍රශ්නේ. වුණොත් මොකද කරන්නේ? ඒකෙන් නිදහස් වෙන්න තමයි පෙන්ෂන් ස්කීම් එකක් තියෙන්නේ පින්වතුනි. රජයේ එක නෙමෙයි. මේ බුදුහාමුදුරන්ගේ එක. ඔය තරුණ කාලයක් දීලා තියෙන්නේ අන්න ඒකට. ඒ හින්දා පින්වතුනි මේක උලන්නම ඔය ජීවිතේ ගත කරගන්න එපා. ආදරේට කියන්නේ පින්වතුනි මේක වුණාට පස්සේ ඉතින් ඉවරයි. ඉතින් මේක වුණාට පස්සේ දැන් අපි මොකද කරන්නේ ඇයි? ආ කියන්නේ අපි මොකද්ද කරන්න ඕනේ? පූජ්‍ය පක්ෂයේ විදියට ඔබ මේ අපිව පෝෂණය කරනවද ඔබ තරුණ කාලේ? හා අපි නිවන් දැකලා අපි අරිහත් ඵලයත් පූර්ණේ කරලා ඔක්කොම හාමුදුරුවෝ ටික දැන් ඉන්නවා. ඔබට අන්තභාගයක්. දැන් අපි මොකද්ද කරන්න ඕනේ? හා හා කියනකොට උස්සන්න බෑ. එතකොට ඔය මූණට මක් වෙලා තියෙන්නේ? ඔය දැන් හොඳට. හොඳට පවත්වාගෙන යන ඔය මූණට මස් කෙල. පැත්තට ගිහින් කට ඇදලා දිව දොට්ට කෙල වැක්කිරෙනවා කට. ඒ ඔක්කොම සබාදහම තියෙන ස්වභාවිකව සිද්ධ වෙන්න පුළුවන් දේවල්, ඒක කිසි ගැටලුවක් නෑ. ගැටලුව තියෙන එකම එක තැනක පින්වතුනි, ඔබට හොල්ලන්න ඕන එකනේ ගැටලුව වෙන්නේ. හොල්ලන්න බැරි එක නෙමෙයි ගැටලුව. හොල්ලන්න ඕනේ. ඒකයි ගැටලුව. ඔබට රූප බලන්න ඕනේ පින්වතුනි, ඔබට රූප පේන්නේ නෑ. ඔయిత වඩා දඬුවමක් කොහෙද තව තියෙන්නේ? ඒකයි මං කිව්වේ එක දවසක් එන්න පින්වතුනි, ඔබගේ ඇස් දෙක බැඳලා තියන්න කරුවල කාමරයක ගැට ගහලා. එක දවසක් භුක්ති විඳලා මට කියන්න ඒක. එක දවසක් ඇති ඔබට පිස්සු හැදෙන්න. ඒකයි ලෝකේ තියෙන දරුණුම අපරාධකාරයන්ට දෙන දඬුවම. කරුවල කාමරයක දාලා තියෙන්නේ. පිස්සු හැදෙලා එළියට එන්නේ. විශේෂයෙන් දේශද්‍රෝහීන්ට දෙන දඬුවමක් ඒක. කරුවල කාමරේ දාලා සතියක් දෙකක් තියෙනවා. කන්න බොන්න නොදී තියන්නේ කන්න බොන්න දෙනවා. කරුවල කාමරේ තියෙන සද්දයක්වත් ඇහෙන්නේ නෑ. තමන්ම දාගන්න ඕනේ සද්දයක් ඇහෙන්න. ප්‍රජාවගෙන් වෙන් කරලා කරුවලේ කාව පේන්නෙත් නෑ මොකුත් නෑ. සතියක් ඉන්නකොට පිස්සු. ඔබගේ ආච්චි අම්මට පින්වතුනි පිස්සු හැදිච්ච නැති එක. ඔබගේ ආච්චි අම්මට මතක ඇති පින්වතුනි ලෙඩ ඇඳේ ඉන්නකොට අසූචි වලින් ගහනවා මිනිස්සු. ඔබ අහලා ඇති අඩුම තරමේ පින්වතුනි එහෙම අය ගැන. හරි කේන්ති යනවා කියලා ඔබ කියන්නේ. අම්මෝ අපේ අම්මා ගාවට දැන් කිට්ටු වෙන්න බෑ මේ දවස්වල පුදුම කේන්තියෙන් ඉන්නේ කියලා ඔබ කියනවා. ඇයි? ඇයි අම්මට කේන්ති යන්නේ? ඔබ ඒක හිතුවේ නැද්ද? එයාට කේන්ති යනවා මහා පුදුම කරදරයක් තියෙන්නේ. බත් ටිකක් ගිහින් දෙන්න බෑ ළඟ තියෙන එකකින් ගහනවා. වචනයක් වරදින්න බෑ කෑ ගහනවා. පුදුම කේන්තියක් යන්නේ. මට නම් බෑ බලා ගන්න. ආදි වශයෙන් ඔබ කියනවා අපේ පොඩ්ඩ හිතුවේ නැද්ද ඇයි කියලා. තරුණ කාලේ තියෙන්නේ ඔන්න ඕකෙන් බේරෙන්න. මගුල් කන්න නෙමෙයි මග. අවස්ථාවක් දීලා තියෙන්නේ පෙන්ෂන් ස්කීම් එක හදාගන්න මේ පෙන්ෂන් එකට කීය කීය හරි දාගන්න අවස්ථාවක් දීලා තියෙන්නේ. අවුරුදු 15 වෙනි වයසට යන්නේ නෑනේ ඔබ. අද මේ ඉන්න පිරිස වයසට ගිහිලා තියෙන්නේ අවුරුදු 60ක් ගියාට පස්සේ. අවුරුදු 60ක් චාන්ස් එක දුන්නා පින්වතුනි හැදෙන්න. ගැලවෙන්න මේකෙන්. සම්මා ආජීවයෙන් ජීවිතය ගෙවන්න. නමුත් මිච්ඡා ආජීවයෙන්ම ජීවිතය ගෙවන පින්වතුනි අද ඇබ්බැහි වෙලා ඉන්නවා රූප බලන. අවුරුදු 60ක් රූප බලපු කෙනා කොච්චර රූප බලන්න ආසයිද කියලා හිතලා බලන්න. දැන් අවුරුදු දෙකක් සිගරට් බීපු කෙනාගේ ඇබ්බැහි වීමද නතර කරන්න අමාරු 40ක් බීපු කෙනා. ඔබ දන්නව නේද? එහෙනම් දැන් අවුරුදු 60ක් රූප බලපු එක්කෙනා රූප බැලීමට තියෙන ආසාව කොච්චරක් ඇද්ද කියලා හිතන්න. සාමාන්‍යයෙන් අවුරුද්දේදී විතර දරුවෙක් අන්ධ වෙනවා. ඒක අද දුක් විඳින්නේ අවුරුදු 16 දී විතර දරුවෙක් අන්ධ වුණොත් දුක් විඳිනවා. වැඩිපුර මානසික වේදනාව වෙන්නේ කොයි වෙලාවද? ඔව් මේවත් ඇයි දැන් මම මේ කියන හැම එකක්ම ඔබට ඇත්ත නම් දැන් මේවා තර්කානුකූලව හිතන්න. ඇයි ඔබටම දෙයක් වෙනකම් බලන් ඉන්නේ පින්වතුනි? ධෛර්යය අරගෙන පින්වතුනි කුණු කොට කොහොම හරි අයින් කරලා දාන්න හිතෙන්. සම්මා ආජීවයට පත් වෙන අධිෂ්ඨාන කරන්න. ඔය හිතට එන එන එක කරලා කවද්ද ඔබ ගැලවෙන්නේ කියලා හිතන්න.